everybody ඔන්න අද අපේ අම්මගේ බර්ත්ඩේ එක අපි ඉතින් පික්නික් එකක් කරන්න හිතුවා. අපි ඔක්කොම කට්ටිය දැන් සෙට් වෙලා ඉන්නේ. මම කට්ටිය දැන් ඉන්ට්‍රොඩියුස් කරන්න. ඔව් මුලින්ම ඉන්න ඔෆිෂියල් ෆොටෝග්‍රැෆර් මේ පහුකර යනවා. ඔන්න අපේ ඉන්නේ ශිතිලා අයියා අපේ ෆොටෝග්‍රැෆර්. ඔන්න ඉන්නේ අපේ අයියා කසින් අයියා. එයා තමයි අපේ අප්ප කඩයක් දාලා තියෙන්නේ. අප්ප කඩ දාන්නේ තාම දාන්නේ නැහැ. අප්ප මහත්තයා. මොනවද තියෙන්නේ විතර අපි පන්නර බොයිස්. අප්පා කීයද? අප්ප හිරු 5යි. 5යිද? අම්බෝ ගණන්. දේව අප්පා දාලා තියෙන්නේ? නෑ තාම නෑ අද පිච්චේ. දේව මිනිස්සුනා වෙන්නේ එයාගේ වයි. සචි අපි දැන් අප්ප මහත්තයාගේ වයි. අප්ප මහත්තයා. එදා අප්ප අලුත් නමක් දාලා. මේ අපේ මල්ලිගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. හායි. මගේ එතකොට ලීලිනේ. ඊට පස්සේ එන්නා සඳුනි අක්කා ලස්සන සින්දු කියන්න දන්නවා. එන්නේ මගේ කසින් අයියා. ෂෙහන් අයියා. අපි ලියාබට් ඉන්ට්‍රොඩියුස් කරාද? අමතක වුණාද? අනේ අපි Léa. Théo? Ouais, kawdi Théo. Tu t'appelles comment Théo? Théo. Je t'appelle comment Théo කියලා. Nabi Théo. And passe inna alut ekkerek. Abi Anju. Hi. Now ඉතින් set උනේ ලේබුබු vlog එකෙන්ද නැත්නම් Google streaming එකෙන්ද? Streaming එකෙන්. social media එකේ වෙලින් තමයි set උනේ. අස්සේ ආවා අපිව හම්බ වෙන්න. දැන් අපි යාළුයි. ඊළඟට දැන් අපේ මල්ලි අම්මයි අයියයි එකට එන්නේ. මම මල්ලිට කියලා තියෙන්නේ අම්මා එක්කගෙන එන්න. එතකොට අපිට තාච්චියක් අරම. එතකොට හොයන්න පුළුවන් අම්මා කීයද වගේ එන්න පුළුවන් කියලා. ඒක මල්ලිත් එක්ක එන්නේ කියලා කිව්වේ. bref. දැන් ආපු ගමන් ඉතින් අපි සමරනවා. තියෝ මෙහෙන්න කට්ටිය ෆොටෝ එකටයි යමු මේ බොරුට ෆොටෝ එකක් වයි යමු. ඔව් අර වෙන්න. අර පේනවා බయ్యා මේ ආසෙන් පේන අනිවාර්යෙන් පේනවා. එහෙම ගානක් නැහැ. ඕගොල්ලන් දිහා බලන්න. අම්මට එච්චර පේන්නේ නැහැ. ළඟට එනකම් ළඟට ගෑන. වඩු නෑ. අපේ මල්ලි රත් අමියා. පාට එකේ නායි. ඒ වල කෑ ගහ කියෝනේ. කෑ ගහ. අර ගහ ගාඩියම්. හරිද? පොඩේ තායි තුන් දෙනා නෑ. මන්නම් කෑ ගහනවා. ඔව්. හරිද? කියවද? පොඩේ තව ටිකක් බගෙත් එකක් දිනවා. එල්ල වගේ අම්බේ ලස්සන වන්නද? හරි දැන් කියමුනේ. හරි කියන්නේ. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Rupika. Happy birthday to you. වෙදෙන් දෙකයි. Happy birthday අම්මේ වගේ ලස්සන. Happy birthday නන්නේ. Happy birthday. Happy birthday. මේ මම මම කෙනෙක්ින්. මේ අනන් වඳුරන්නේ. මේ අපේ යාළුවේ. සනි සවා. කොහොමද? Ça va? Tu vas bien? Aïe, ça va? Ça va? Come on, bro. මේ මත එකක් ගේන්න. හරි යනවා. ලස්සනයි අම්මේ. මේකින් කරා මේ. ලයිටර් පත්. Happy birthday to you. Happy birthday dear Amma. Happy birthday to you. ඉන්නේ පනස්. ඒක ගිනි ගන්න තා පොඩ්ඩේ. Happy birthday. අයියේ. Rahai dah movie tanya kan? නේ සඳු න්‍යාය ගන්න අපිට. නේ. හරි. රසයි.
කෑවන හරි ඉදීවෙන් ඉස්සෙල්ලා. ඔව් මන්නම් ඉතින් බෙස් මම් තමයි. වැඩි කන්න. කෙනෙක් හොඳටම එන්ජොයි කරනවා කේක් එක. තව ටිකක් එන්ජොයි කරලා ඕගොල්ලෝ නැතු යනවා. ඔයාලා හොරෙන් අම්මගේ තාත්තගේ පොකට් එකේ සල්ලි මේ අරගෙන තියනවාද? yes අම්මෝරු දෙක මමත් ෂුවර් නෑ දෙක හැමදාම ගත්තද මේ පපරට ගන්න පිට ප්‍රශ්න වැඩක් නෑ නේ බම් ඒක නරයි බම් සෝස්සේ හදු සෝස්සේ ඔයාලා පූල් එකේ බට්ටි චූ කරලා තියනවාද? ආවේ මොකක් පූල් එකේ චූ කරලා තියලා කියලා. ඒක ජම මෙහෙම කළා ආත් වත් ඔයා කරලා තියනවා. එහෙමයි. ඔය වගේ වහන්න එපානේ. මොකද්ද? කෙනෙක් චූ නෙවෙයි කෙනෙක් කවුද කවුද මෙයා නෑ ඒ බීච් එකේ තමයි ඉතින් මෙයා පූල් හරි පූල් එකේ හරි වතුරේ හරි. ඒ චෙක් එකක් දෙන්නවලු වෙබ්බෙක්ට නෑ වතුරේ වැවක හරි කවන්නේ මෙයාගේ පස්සෙන් එනවා අර. මට මත ගාල්ලනේ. ගාල්ලේ තියලා. මේ ඉන්නේ කාටද යාපන චීට් කරලා තියනවාද? චීට් yes හොරෙන් බලලා තියනවාද? අයියා නෑලු මේ ඔක්කොම උස්සර ඒ තේවත අදිස්සුවා එයාට තිස්සුවා. අම්මා තාත්තා හොරේ මේ කොල්ලයා ගෙදර ගිහලා මාට්ටු ආවියන්නේ කවුද? මම මාට්ටුලා මෙයා මාට්ටුලානේ මාට්ටෙන් හැදුවේ අම්මා බැලුවා. මම හෙන රෑ ඇවිල්ලා තියෙනවා ඒක අම්මා දන්නේ. මාට්ටුලා හරි නෑ, හොරෙන් ගිහලා එහෙම තින්නේ. ඔයාලා දැක්කේ මෙයා හොරෙන් ගිහලා දෙනවා මෙයා මාට්ටුලා. මම ගේ පිටිපස්සේ නෑ. Boy. Hey, boy. නෑ අංජු cookies අරවා. ඔව්. හදපද? ලංකාවේ රසද? ලංකාවේ දාන්නේ. අපිට දෙනවා. thank you. ලංකාවේ. රස පාටයි. ටිකක් උනේ. බඩ. නෑ මම. කෑන්නේ පොඩි වැඩි. වැඩි වෙයි. පළවෙනි. thank you. ඒක ලස්සනයි. චිත්‍ර අපේද? අප්පකඩේ බයි අපේ අපේ මොකක්ද යන්නේ ඉවෙන්ට් එක ඉවෙන්ට් එකද බෝලි චූටියා. ඔක ජීවිස්. හරි දැන් සසිනේ කියන්නේ ඕකේ දැන් හැමෝම ටැලන්ට් එක පෙන්නනවා. අන්න හරි. ටැලන්ට් ෂෝ එකක්ද මෙතන මංගේව දුංගායනා ආකාසේ දෙදරා ගියා චන්ද අහසේ ගිලුණා කියා කැරේ කියලා මා දැස නොපෙනේ සදා ඔබේරුවම ඕන නිසා මල්ලි මම ලැජ්ජ කරන්න එපා. ඕකේ ඕකේ. දැන් එපා. ඔය ගන්න 7යි
Kasih. Tu l'as. Charger, tu peux pistolet et ça tu bloques le pistolet. Ok? T'as compris? Il faut que tu charges. Ça c'est tu charges. Load karana hone ka. Donc maman load kar, mais load करे ना. Yeah. Première fois 007 tu charges. 007. Là tu peux faire ça ou ça. Tu peux soit faire pistolet, soit bloquer. D'accord Théo? Ok? Là, tu as utilisé ton truc. Maintenant, tu dois recharger. 007. 007. Ouais, balle perdue. 007. Bien. 007. Recharge. C'est recharge. Voilà. 007. Ah, tu fais après Théo, hein? Petite tricheur. Petite tricheur. T'es un petit joueur, toi, hein? Teo veteran itu. Sama Teo. Sama Teo. Toi, tu dis partir. Thank you so much मैं चरवेला बैलवाड़ा पे ब्लॉग देखा वाला एंजॉय कराना कमेंट आदान लाइक आदान फॉलो पर आदान वाला करे रहता अभी ताई आलू ब्लॉग की सेट पे मो टाटा Teo tata. जी टाटा Tata. टाटा Tata. Lihat tata. लिया टाटा Tata.